Welcome to Ipal channel. Unauthorized item එකක් remove වෙච්ච unauthorized item මේ ටිකේ ගොඩක් එනවා ඒකෙන් හොයාගත්ත තව එකක් මෙහෙ awareness එකේ මේක තමයි build up කරන්නේ මේ වගේ දේවල් තියෙනවා නම් description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න. ඒතර බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන් ඒක mention කරලා ඉවරන subject එකේ zero remove යටතේ බෙදා ගන්න පහසුයි. එතකොට list කරන item ගැනත් mention කරලා තියෙනවා description එකේ remove වෙච්ච item ගැනත් mention කරලා තියෙනවා. mute sessions බලන්න playlist හදලා තියෙනවා epal research තියෙනවා මේ හැම එකක්ම බැලුවොත් හොයන්න risk free කරන්න පුළුවන් items ඔබ ගාවම තියෙනවා ඔබට හොයාගන්න විතරයි තියෙන්නේ ඒ ඔක්කොම knowledge එක මේකේ තියෙන නිසා we have removed our listing because it didn't follow our unauthorized item policy unauthorized copies of counterfeits are illegal and not allowed on eBay එකේ දාන්න බෑ මේක report කරලා තියෙනවා entertainment one limited ඉතින් තමයි වෙන්නේ Peppa Pig ඉතින් මේක ගොඩක් මගේ පුතත් බලනවා ඉතින් ඒ ඔක්කොම ඒ වගේ ලොකු audience එක ලොකු reach එකක් තියෙනවනම් අපි දැනගන්න ඕන මේකේ මොකක් හරි තියෙනවා අපිට කරන්න බැරි famous වෙන්න පුළුවන් හැබැයි අපි දැනගන්න ඕන ඒක sell නොකර ඉන්න මොකද අපිට issue එකක් එන නිසා 19 cm animal Peppa Pig stuffed plush toy cartoon doll toy kit friend George gift Peppa Pig George friends Susie Richard rabbit stuffed plush toy 19 cm kid gift වගේ දාලා තියෙන්නේ ඉතින් මේ ඔක්කොම Peppa Pig එකේ තියෙන characters ඉතින් මේව කරන්න බෑ හැම වෙලේම ඒ වගේ ටිකක් famous දේවල් තියෙනවා නම් ඒකට TV rights තියෙනවා franchise right එකක් තියෙන ඒවා කරන්න යන්න එපා franchise rights ගැන TV rights ගැන වෙනම branded explain කියලා branded replica explain කියලා වෙනම තව playlist එකක් තියෙනවා ඒකෙත් බලන්න පුළුවන් ඒ හැමදේම බලන්න බලලා මේක පටන් ගන්න බොහොම සුරක්ෂිතව කරගෙන යන්න සල්ලි හොයන්න මුදල් හොයන්න පුළුවන් හොඳට හරියට කරනවා නම් don't try this add to this list එකට දාගෙන try කරන්න යන්න එපා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනයට අපිට challenge and all the very best bring model Sri Lanka happy selling